Okay. අසමාන වේගෙ උඹට ගැලවෙන්න නම් අමාරුවේ. අසමානතාව පේන උඹේ දෝෂ ටික නම් මාරුවේ. ගෝතයන්ගේ කෝෂවලට උතුණ දකුණ මාරුවේ. මගේම ගාලා උඩර එන්නේ මගේම වාරුවේ. අද රටට හෙට වෙද්දි මොල්ලේ දුවයි වේගෙ මගේ. තාම මතක ඉස්සර දාපු සැප නිකන් අද වගේ. ගලවලා දාලා සින්න කරපන් උඹේ ඔය වන් ඇටේ අය වෙද්දි සැප දාලා අපි ගුවන් තලේ. අද මැෂින් එන කට්ටින් ඒකෙන් මේකෙන් අපිට අතන කෝකෙන් අරගෙම අනිවාර්යෙන් ගානා මමගෙම නවතන්න හිතන්නවා බෑ මම කෙලවනුන් ඉන්නෙම ළඟ මත අඳුරගත්තා කල් කියාමඩ. හේයි ඇවිලෙන ගින්නට පිදුරු දාන උන් අර කරවන්න යෝනේ භූමි දාන එකට සැප දාන උන් පුළුවන් තර කෙලවල කරට අත දාන මං දැක්ක නොදැක්ක වගේ රඟපාන කොටවන උන් විස සහිත ඉතාම පැතිරෙන රෝගයක් සේ ඇඟ පුරාම දියුණු වෙන්නේ නැති උන් එක තැන තාම මුණ ගැහෙන්න අකමැති උන් අඹේ හැමදාම කාටද වඩා වටිනවා මනමාව දුකක් නොදී බලාගන්නේ වදපුව මාව පවඩ දුන්නත් මාව පවඩ දෙන්න ගොත ගති නෑ ඩෝ මගාව අමුතු වාරයකට තත් විකාරයකට ලියන හදනේ මං පද විචාරයකට හේතුවක් වෙන්නේ මා කළ මරණකට හරිම වෙලාවට හරිම ඉලක්කයට අත තියන්නේ මං දැනගත කෙට. Yeah. අරගෙන දක්කන අසිපතක්කද ගේම ඉල්ලුවොත් ලේවි ලක්ෂයට නිකන් නෙමෙයි මං එන්නේ තරගයකට ගෙඩ වෙන්නේ මං මුද්දේ තන්නකොට ඇස් උඩයි මං මේක් කරනකොට තවත් කරනකොට මගෙන් යනකොට පිටිපස්සේ දොර ඇරලා තියෙන මං වරෙන් තට්ටු කර ලෝකෙ දැක්කා මං විවිධ දරුණුයි මේ වන විට තතේ හැමෝම කගේ හරිම පිටපතේ මං මගෙන්ම කොමත් හිතිමතේ කොල්ලොන්ගේ හිතට නැහැ මම වසවක් කර ස්වාධීන කතර අල්ලනවා හි අක්කර නවතින්නේ මං මේකේ වෙනසක් කර කැප වෙන්නේ එකට කෙවෙන හැම තප්පර පොළොව අස වෙන්නෙම උස්ස කටු කම්බි රස වෙනවා අරමුණු තියන් කටු කද්දි රස්නේ දැනේ උඹට මට ලන් වෙද්දි බලන් ඉන්න ආස හිතේ සටනක් වෙද්දි රඟන්නේ නෑ මං තිබ්බන පිරිසේ බලේ රළ බරව නිතර වෙරළටම වැදේ කියලා මාරු වෙනවා කොමත් උන්ගේ කොන්ද ඇදේ අකුණු වගේ වචන කන තුල කැරකේ සාධක දෙන්න ඇයි උඹ ගාව සේවක බලපන් මගේ පිටිපස්සේ ඉන්න සෙනග කෙලි කියන්න බැරි හක්කේ උඹේ සෙමද බලන් ඉඳපන් මේකේ කරණ යන වෙනස ගනුදෙනු කර මිනිස්සු එක්ක විවිධ කාර්ය මොකගේ නෙවෙයි මේක තිතයගේ වාරේ වෙන දේවල් නෝමල් මේක අගුදසේ කාලේ හොයාගන්නේ මං තියෙන හොඳම තාලේ කඩු පැත්තෙන් පේන මට දුර තියෙන සල්ලි වැරදි දේවල් තුලින් එපා දෙවියන්ගේ මල්ලි ඇති මට රතු කහ එක මට කැනබිස් එනම් තැනට කන ගොඩ මං ලයිරි වීරයා නෙමෙයි මං කොමන් එකේ දුෂ්ටයා ඇතුලේ තියෙන සැර දන්නේ මං හිතේ කුසයා දූවිල්ලෙන් තමයි හැදුනේ අපිට ලොකු විශ්වයක් කොලේ පට ලැබෙන මචං මේක ලොකු විෂයක් යෝ.